කොහොමද ඔයාලට සාදරයෙන් පිළිගන්නවා YouTube centre channel එකට. ඔන්න ඉතින් මං අද ඔයාලට මේ වෙබ්සයිට් එකේ අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් හුඟ දවසකින් වීඩියෝ එකක් කරන්න වගේම මට වෙබ්සයිට් එකේ වැඩ කරගෙන යන්නත් කාලයක් තිබුණ නැහැ. ඉතින් ඔන්න නැවතත් මම වැඩ පටන් ගත්තා. හැමදාම කියනවා වගේ මතක තියාගන්න මේ වගේ වෙබ්සයිට් වල ලොකු රිස්ක් එකක් තියෙනවා. ඉතින් අපිට සල්ලි දෙන්න මෙයාලා එන්නේ නෑ. අපේ සල්ලි අරගෙන යන්න එන්නේ. ඒ නිසා අපි හරියට ඉවසීමෙන් වැඩේ කරගෙන ගානක් අරගෙන පැත්තකට වෙන්න ඕනේ. එක දිගට මේවා ප්ලේ කරන්න යන්න එපා. මුලින්ම මම ඔයාලට මේක හඳුන්වලා දෙන්නේ මේකේ තියෙන රිස්ක් එක කියලා. රයිට්. ඉතින් පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා තියෙනවා. කැමති අයට වැඩ කරගෙන යන්න පුළුවන්. අනිත් අයට බැක් වෙලා එන්න පුළුවන්. මේ මම මේ කරන්නේ රිවිව් එකක් විතරයි. ඉතින් මුලින්ම ඔයාලට පෙන්නන්නම් මං ගත්ත විත්ඩ්‍රෝවල්. මම මෙතන මයින් කියන ඔප්ෂන් එකට යනවා. ගිහලා මම මෙතන විත්ඩ්‍රෝ බටන් එක ක්ලික් කරලා මම මෙතන හිස්ට්‍රි වලට යනවා. හිස්ට්‍රි වලට ගියොත් ඔයාලට පේනවා ඉතින් මෙන්න මේ විදිහට මං ගත්ත විත්ඩ්‍රෝවල් තියෙනවා. ඉතින් මෙතන ඔයාලට එකතු කරලා බලන්න පුළුවන් කොච්චර ප්‍රමාණයක් මං මේ වෙද්දිත් විත්ඩ්‍රෝ අරගෙනද කියලා. ඉතින් කිසිම ප්‍රශ්නයක් නැතුව පේමන්ට් කරනවා. තාමත් වෙබ්සයිට් එක රන් වෙනවා. ඉතින් ඒ ගැන කිසි කතාවක් නැහැ. නමුත් ඉතින් රිස්ක් එකක් තියෙනවා. ඒ වගේම මුදල් අර්න් කරන්න පරිස්සමට. මොකද මේ වගේ වෙබ්සයිට් ඇත්තටම අමාරුවෙන් අර්න් කරන්න දෙයක් නැහැ. අපේ තියෙන සල්ලි දාලා නේ අර්න් කරන්න තියෙන්නේ. ඉතින් ඒ නිසා ගොඩක් අය මේ වගේ දේවල් වලට කැමති. නමුත් ඉතින් මං නම් රෙකමන්ඩ් කරන්නේ ඔයාලට ස්කිල් එකක් තියෙනවා නම් ගොඩාක් තියෙනවා ෆ්‍රීලාන්සර් වෙබ්සයිට්. ඉතින් අන්න ඒ වෙබ්සයිට් වල වැඩ කරලා ඔයාලට ගාණක් අර්න් කරගන්න පුළුවන්. ඉතින් මේ පැත්තට කැමති අයට මෙන්න මේ වගේ වෙබ්සයිට් try කරලා බලන්න පුළුවන්. රයිට්. ඉතින් මම මෙතනින් බැක් වෙනවා. බැක් වෙලා මෙතන හෝම් පේජ් එකට එනවා. ඉතින් හෝම් පේජ් එකට ආවට පස්සේ මෙන්න මෙතන ඩේලි මයිනින් ඔප්ෂන් එකෙන් ඔයාලට මෙන්න මෙතන මේ ලෝගෝ එක ක්ලික් කරලා ඔයාලට USDT claim කරගන්න පුළුවන් පැයෙන් පැයට. ඒක හැමෝටම නොමිලේ තියෙන දෙයක්. ඊට අමතරව මෙන්න මෙතන ස්පින් චාන්ස් එකක් ලබා ගන්න හැකියාවක් තියෙනවා. මුලින්ම ඔයාලා නිව් යූසර් කෙනෙක් නම් ඔයාලට පුළුවන් මේකට රෙජිස්ටර් වෙලා මෙන්න මේ ස්පින් චාන්සස් ලබා ගන්න. TRX 777 දක්වා USDT 770 දක්වා ඒ වගේම iPhone එකක් පවා දිනා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මෙතනින් චාන්සස් ලබා ගන්න ඔයාලට කරන්න පුළුවන් දේවල් මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මුලින්ම ඔයාලා කාට හරි ඉන්වයිට් කරලා එයා ඩිපොසිට් කරොත් ඔයාලට එක චාන්ස් එකක් ලැබෙනවා. ඊට අමතරව ඔයාලා මේකට මුලින්ම රෙජිස්ටර් වෙලා ෆස්ට් ඩිපොසිට් එක කරාට පස්සෙත් ඔයාලට එක චාන්ස් එකක් ලැබෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට ඔයාලට මේකේ බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම මෙතන රෙකෝඩ්ස් වලට යනවා. රෙකෝඩ්ස් වලට ගියාට පස්සේ ඔයාලට පේනවා ඉතින් මට මෙතන USDT ඒ වගේම USDT 7 වගේ ලැබිලා තියෙනවා. ඒක තමයි වැඩියෙන්ම ලැබුණ දේ. වැඩිපුරම ලැබුණේ USDT 7 කියන amount එක. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට ප්‍රූෆ් බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. රයිට්, ඉතින් මම මෙතනින් බැක් වෙනවා. බැක් වුණාට පස්සේ මං ඔයාලට පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. මෙයාලා සිග්නල් දෙනවා මෙන්න මේ WinGo BTC USDT pair එකට. ඉතින් මම මෙතන WinGo කියන ඔප්ෂන් එක ක්ලික් කරගන්නවා. ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට මාකට් එක අප් වෙනවද ඩවුන් වෙනවද කියලා මෙන්න රෙඩ් ඇන්ඩ් ග්‍රීන් කැන්ඩල්ස් ඔයාලට බලාගෙන ඉඳලා මෙතන ට්‍රේඩ් එකට එන්ටර් වීමේ හැකියාව තියෙනවා. ඉතින් මම නම් ඇත්තටම මෙයාලගේ සිග්නල් මත රඳා පවතින්නේ නැහැ. ඉතින් මම බලලා මගේම සිග්නල් එකකට මගේම ඒ කියන්නේ ස්ටේජ් ටිකක් හදාගෙන මං ෆන්ඩ් එක මේන්ටේන් කරලා තමයි මේක විත්ඩ්‍රෝ ගන්න. ඉතින් ඇත්ත කතා කරන්න එපායි. හරිද? ඉතින් මම මෙයාලගේ සිග්නල් චැනල් එකටත් ගිහිල්ලා පෙන්නන්නම්. හරි, ඉතින් මං දැන් ඉන්නේ මෙයාලගේ සිග්නල් චැනල් එකේ. ඔව්, 1 minute. ඉතින් ඔයාලට පේනවා මෙතන යන රවුන්ඩ් එක තියෙනවා. මම මෙතන බලමු ඊළඟට මෙයාලා දීලා තියෙන රෙඩ් කලර් එක යයි කියලා. රයිට්, මේකට නම් එන්ටර් වෙන්න බැරි වෙයි. අපි ඊළඟ එක try කරමු. රයිට්. ඔව්, ග්‍රීන් කැන්ඩල් එකක් තමයි ආවේ. මෙතන තියෙනවා අපි බලමු බයි ඕඩර් එකට යමු. ඊළඟට මෙයාලගේ 156 බලමු මොකක්ද දීලා තියෙන්නේ කියලා. රයිට්, 156 දීලා තියෙනවා ග්‍රීන් කලර් එක. ඉතින් ඔයාලට එක්සැම්පල් එකක් විදිහට මම මේ ට්‍රේඩ් එකට එන්ටර් වෙන විදිය කියන්නේ. ඉතින් ග්‍රීන් නම් ග්‍රීන් කියලා මෙතන සිලෙක්ට් කරලා ඔයාලගේ TRX amount එක මෙහෙම දීලා ඔයාලට කන්ෆර්ම් දෙන්න පුළුවන්. හරිද? ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඔයාලට තියෙන්නේ මේකේ ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න. ඉතින් ඔයාලා වින් කරාට පස්සේ ඔයාලගේ amount එක මෙතනින් බැක් වෙලා ගිහින් මෙන්න මෙතන මයින් කියන ඔප්ෂන් එකට ඇවිල්ලා ඔයාලට පුළුවන් මෙතන withdraw button එක ක්ලික් කරලා මෙන්න මෙතන ඔයාලට withdraw address එකක් නැත්නම්. Add withdraw address ගිහිල්ලා ඔයාලට ඇඩ්‍රස් එකක් ඇඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මෙන්න මෙතනින් ඔයාලට කරන්සිස් දෙක චේන්ජ් කරගන්න පුළුවන්. USDT වලින් withdraw ගන්න ඕන නම් ඒ විදිහට. ඉතින් මෙතන USDT වලින් USDT 10න් withdraw ගන්න පුළුවන්. TRX වලින් ගන්නවා නම් TRX 10න් ඔයාලට මිනිමම් withdraw එක ගන්න පුළුවන්. ඉතින් අදාළ ඩීටේල්ස් ටික ලබා දීලා මෙතන මැක්ස් amount එක දීලා ඔයාලට පුළුවන් withdraw එක කන්ෆර්ම් කරන්න. ඉතින් හරියටම විනාඩි දෙක තුනක් ඇතුළත ඔයාලගේ අදාළ වොලට් එකට withdrawal එක ලැබෙනවා. ඉතින් ඒ වගේම ඉතින් කලින් අපි දාපු බයි ඕඩර් එක මෙන්න මෙතන ඔයාලට පේනවා ඇති මගේ TRX එකක ප්‍රමාණය තිබ්බ ඔන්න දෙකක් වෙලා තියෙනවා, වින් වෙලා තියෙනවා. හරිද? මලගේ සිග්නල් එක ඔන්න රන් වෙලා තියෙනවා. සිග්නල් එක වින්. හරිද? ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඔයාලට වැඩ කිරීමේ හැකියාව තියෙන්නේ. ඉතින් තාමත් වෙබ්සයිට් එකට රෙජිස්ටර් වෙලා නැති කෙනෙක් ඉන්නවා නම් වැඩ කරන්න කැමති නම් පොඩ්ඩක් try කරන්න කැමති නම් ලොකු ඩිපොසිට් කරගන්න අවශ්‍ය නැහැ. පොඩි amount එකක් ඔයාලට USDT 10 TRX 10න් ඔයාලට මේකේ වැඩ පටන් ගන්න පුළුවන්. පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එක කැමති අය වැඩ කරගෙන යන්න. ඒ වගේම මෙන්න මෙතන හෙල්ප් සෙන්ටර් එක තියෙනවා. මෙතනින් ඔයාලට පුළුවන් මෙයාලත් එක්ක ඔන්ලයින් හරි පොඩි ප්‍රශ්න තියෙනවා නම් ඔයාලට සාකච්ඡා කරන්න මෙන්න මෙතන WhatsApp Telegram හරහත් මෙයාලව සම්බන්ධ කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔය ටික තමයි මම මේ කියන්න තියෙන්නේ. මම ඉස්සරහට වැඩ කරගෙන යනවා. ඉතින් බලමු වෙබ්සයිට් එකේ නෝමලි රිස්ක් එකත් මැනේජ් කරගෙන ස්ටේජ් වලට බැලන්ස් එකත් හදාගෙන ප්ලේ කරන්න. රිස්ක් එක හොඳට මතක තියාගන්න. ඉතින් ඒ වගේම මං ඔයාලට මෙතන කෝඩ්ස් වලින් නෝමලි TRX දිනා ගන්න චැනල් එකක් පවා ක්‍රියේට් කරලා තියෙනවා. ඉතින් මම මේකේ ලින්ක් එක පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ටික දවසකට මම වෙබ්සයිට් එකේ වැඩ කරන එක නතර කරා. නමුත් ආයෙත් පටන් ගන්න තමයි යන්නේ. ඒ නිසා හැමෝම මෙන්න මේකට ජොයින් වෙලා ඉන්න. එහෙම වුණොත් ඔයාලට නොමිලේ TRX USDT ලබා ගැනීමේ හැකියාව තියෙනවා. එහෙනම් තවත් අලුත් වැඩකින් හම්බ වෙනකන් වැඩ අවසන් කරන්නම් ඔයාලට සුබම සුබ දවසක්..